මේ මගේ අතේ තියෙන්නේ Redmi Note 12 4G smartphone එක. ඔන්න දැන් ආයෙත් අපිට ලංකාවේදී company warranty තියෙන Xiaomi smartphone එකක් ලංකාවෙන් ආයෙත් ගන්න chance එක හම්බෙලා තියෙනවා. ඒත් එක්කම අපිට second hand devices වලට යන්නේ නැතිව හොඳ quality specs තියෙන smartphone එකක් reasonable price එකකට අරගන්න මේත් එක්කම chance එක හම්බෙලා තියෙනවා. ඉතින් iLanka අද කතා කරන්නේ second hand smartphones අතහැරලා ආයිත් brand new smartphone එකකටම යන්න අපිව motivate කරන budget range එකේ තියෙන අපිට specs වැඩියෙන් offer කරන මේ Redmi Note 12 4G smartphone එකේ hands on experiences ගැන. සාමාන්‍යයෙන් budget level smartphone එකක price එක මේ දවස්වල ලංකාවේ යන්නේ රුපියල් 60000කට ආසන්න ගානකට. ඇත්තටම මේකට අපිට smartphones හදන companies වලට blame කරන්න බෑ. මොකද ලංකාවේ dollar rate එකත් එක්ක සාමාන්‍යයෙන් ඉස්සර රුපියල් 30000 එතකොට 35000 අතර ගානකට තිබුණ ස්මාර්ට්ෆෝන් එකක් දැන් විකිනෙන්නේ මේ රුපියල් 60000 කියන රේන්ජ් එකේ නිසා. ඉතින් මේ ගානට තියෙන ස්මාර්ට්ෆෝන් එකක් ගත්තම සාමාන්‍යයෙන් ඒ ස්මාර්ට්ෆෝන්ස් වල තියෙන පොදු ලක්ෂණ තමයි ඒවවල ඩිස්ප්ලේ එක අනිවාර්යෙන් LCD ඩිස්ප්ලේ එකක් වෙන එක. එතකොට සාපේක්ෂව අඩු charging speed එකක්. තව 8 nanometer වල ඉඳන් 12 nanometer වගේ වෙනකන් යන power efficiency පැත්තෙන් පොඩ්ඩක් අඩු. එතකොට සාපේක්ෂව අඩු performances තියෙන SoC එකක්. හැබැයි අද මම මේ කතා කරන මේ Redmi Note 12 4G device එක price එක එහෙමම තියාගෙන ඒ කියන්නේ රුපියල් 60000 කියන range එකේ තියාගෙනම අපිට මේ price range එකේ තියෙන smartphone එකක දකින්න පුළුවන් features වලට වඩා වැඩි features අපිට offer කරලා තියෙනවා. මේ smartphone එක දැක්ක ගමන්ම එතකොට අතර ගත්ත ගමන් වුණත් මේක budget level smartphone එකක් කියලා ඔයාලට කිසිම වෙලාවක හිතන එකක් නැහැ. මොකද මේකේ ඩිසයින් එක වගේම hands on feel එක ගොඩක්ම ප්‍රීමියම් ලෙවල් එකේ තියෙනවා කියලා කියන්න පුළුවන්. මේකේ බැක් එක වගේම ෆ්‍රේම් එකත් ප්ලාස්ටික් වලින් හදලා තිබුණත් ඒක නිකන් ග්ලාස් බැක් එකක ෆීලින් එක දැනන විදිහටම මේ ස්මාර්ට්ෆෝන් එකේ බිල්ඩ් එක ඩෙවලොප් කරලා තියෙනවා. ඒ වගේම Redmi Note 12 5G ස්මාර්ට්ෆෝන් එකේ ඩිසයින් එක කර්ව් ඩිසයින් එකක්නේ. හැබැයි මේ 4G වේරියන්ට් එකට හම්බෙලා තියෙන්නේ Redmi Note 12 Pro ස්මාර්ට්ෆෝන් වල තියෙනවා වගේ flat edges තියෙන ඩිසයින් එකක්. තව මේක ගැන විශේෂයෙන් කියන්න ඕන දෙයක් තමයි සාමාන්‍යයෙන් budget level smartphone එකක් එන්නේ IP rating එකක් එක්ක නෙවෙයි වුණත් මේ build එක ඇවිල්ලා තියෙන්නේ IP53 rating එකක් එක්ක කියන එක. ඒ කියන්නේ මේ device එක සාමාන්‍යයෙන් dust එකෙන් වගේම වතුර පොඩ්ඩක් වැටුණා කියලා ප්‍රශ්නයක් වෙන එකක් නැහැ. හැබැයි එහෙම කියලා මේක වැස්සකදී වගේ use කරන්න යන්න එපා. මොකද IP53 protection එකක් තියෙන device එකකට එච්චර ලොකු වැඩ කෑලි දාන්න බෑ. එතකොට button and ports ගැන කතා කරොත් මේකේ right side එකේ සාමාන්‍ය විදිහටම power button එකත් එක්ක volume keys බලා ගන්න පුළුවන්. මේකේ මේ power button එකේම තමයි fingerprint sensor එක ඇවිල්ලා තියෙන්නේ. මේ sensor එක සාමාන්‍යයෙන් හොඳ speed එකකින් වැඩ කරන කියන්න තරම් වරදක් නැති sensor එකක්. ඒ වගේම left side එකේ උඩට වෙන්න මේකේ SIM card tray එක බලා ගන්න පුළුවන්. මේ tray එකේ SIM දෙකකට ඉඩ වගේම ඒ දෙකත් එක්කම memory card එකක් insert කරන්නත් වෙනමම ඉඩ තියලා තියෙනවා. ඒ වගේම ෆෝන් එකේ යට මේකේ mic එක තව USB type C port එක වගේම මේ ෆෝන් එකේ එන ස්පීකර් එක බලා ගන්න පුළුවන්. එතකොට උඩ 3.5mm port එක වගේම Xiaomi devices හැම එකකම වගේ එන IR blast එක බලා ගන්නත් පුළුවන්. ඒ කියන්නේ ඔයාට මේ ෆෝන් එක තියෙනවා නම් ඔයාට ඔයාගේ ගෙදර තියෙන remote එකෙන් වැඩ කරන devices ලේසියෙන්ම ෆෝන් එකෙන් control කරගන්න පුළුවන්. මේකේ මේ ලස්සන ඩිසයින් එකට පස්සේ මේ ස්මාර්ට්ෆෝන් එකේ මගේ හිත ගිය ඊළඟ ස්පෙක් එක තමයි මේකේ තියෙන මේ 6.6 inches super AMOLED display එක. ඔයාලා දන්නවා මේ price range එකේ දැන් තියෙන කිසිම brand new smartphone එකක super AMOLED display එකක් අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ නැහැ. හැබැයි මේකට AMOLED display එකක් දීලා තියෙනවා වගේම ඒ display එක 120 Hz refresh rate එකකට support කරනවා කියන්නේ ආයිත් ඉතින් කියන්න වචන නැහැ. ඉතින් මේ refresh rate එකත් එක්ක ගොඩක් smooth scrolling experience එකක් අපිට මේ device එකෙන් feel කරන්න පුළුවන්. මේ display එකත් එක්ක අපිට මේ smartphone එකෙන් ගොඩක් හොඳ entertainment experience එකක් ගන්න පුළුවන් වුණත් ප්‍රශ්නයකට තියෙන්නේ සාමාන්‍යයෙන් Xiaomi ලා මේ Redmi Note series එකේ smartphones වලට අමතක කරන්නේ නැතුව දීපු stereo speaker setup එක මේකට දීලා නැති එක. ඒ වෙනුවට මේකට දීලා තියෙන්නේ single speaker එකක්. ඇත්තටම මේකේ loudness එක ගැන නම් මට ප්‍රශ්නයක් නැහැ. හැබැයි quality එක ගැන පොඩි doubt එකක් තිබුණත් මේ price එකට දීලා තියෙන specs දිහා බැලුවම
ඒක අමතක කරලා දාන්න පුළුවන්. මේ ෆෝන් එකේ SoC එක විදිහට තියෙන්නේ Snapdragon ලගේ 685 කියන 6 nanometer 4G SoC එක. මේක ගිය අවුරුද්ද Redmi Note 11 එකේ ආව Snapdragon 680 කියන SoC එකට ගොඩක් දුරට සමාන. එතකොට ඒකේ Cortex A73 කියන කෝස් හතරේ clock speed එක 2.4 GHz වල ඉඳන් 2.8 GHz වෙනකන් වැඩි කරලා හදපු SoC එකක්. මේ SoC දෙකේ වෙනස Antutu වල බැලුවොත් ආසන්න විදිහට මේ අලුත් Snapdragon 685 SoC එකේ score එක කලින් 680 එකේ තිබුණ score එකට වඩා 104කින් වැඩි. මේක මගේ අතට හම්බුනේ මීට දවස් 3කට කලින්. ඉතින් ওই දවස් 3ට මේ ස්මාර්ට්ෆෝන් එකෙන් මගේ day to day වැඩ ටික කරගෙන යන්න. එතකොට ගේම් එකක් එහෙම ප්ලේ කරද්දී මට එහෙම ලොකු ප්‍රශ්නයක් නම් highlighted උනේ නැහැ. හැබැයි මේකෙන් flagship level වගේ gaming experience එකක් නම් ගන්න බලාපොරොත්තු වෙන්න එපා. ඒත් මම වගේ ලොකුට ගේම්ස් ප්ලේ කරන්නේ නැති ඒ වුණත් සාමාන්‍යයෙන් ස්මාර්ට්ෆෝන් එකෙන් ගොඩක් වැඩ කරගන්න කෙනෙක්ට එයාගේ වැඩ ටික ලේසියෙන් කරගන්න මේ ස්මාර්ට්ෆෝන් එක කරදරයක් කරන එකක් නැහැ. ඒකට තවත් උදව් කරන්න අපේ requirements වලට ගැලපෙන විදිහට තෝරගන්න 128GB storage එකත් එක්ක 4GB 6GB වගේම 8GB විදිහට RAM options තුනකුත් මේ ස්මාර්ට්ෆෝන් එකේ අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම කාට හරි ඕන නම් මේකේ RAM එක තවත් virtually වැඩි කරගන්න ඔන්න 3GB වෙනකන් ඒක වැඩි කරගන්න පුළුවන් facility එකක් මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙනවා. ඔයාලට මතක නම් Redmi Note 11 ස්මාර්ට්ෆෝන් එක රිලීස් වෙද්දී ආවේ Android 11 version එකත් එක්ක. හැබැයි කියන සතුටුයි මේකට ඇවිත් තියෙන්නේ Android 13 එක MIUI 14 version එක. මගේ ළඟ තියෙන මේ ස්මාර්ට්ෆෝන් එකේ 4GB version එක වුණත් මම මේක use කරපු මේ දවස් ටිකට මේ UI එකේ කිසිම lag වීමක් feel උනේ නැහැ. ඒ වගේම කියන්න ඕන දෙයක් තමයි සාපේක්ෂව ගොඩක් light UI එකක් විදිහට අඳුන්වන්න පුළුවන් MIUI 14 එක. අපේ storage එකෙන් use කරලා තියෙන්නේ gigabyte ගොඩක් අඩු ප්‍රමාණයක්. මම මේකේ on කරලා තියෙන 2GB memory extension එකට ගිය GB ගානත් එක්ක. මේකත් එක්ක bloatware app set එකක්ම ඇවිල්ලා තිබුණා. ඒවා ඔයාට වැඩක් නැත්තා මේ විදිහට ලේසියෙන්ම ඒවා uninstall කරලා දාන්න පුළුවන්. ඒ වගේම සාමාන්‍ය විදිහටම MIUI එකේ පෙන්නන ads මේ version එකේදීත් අපිට බලා ගන්න පුළුවන්. multitasking වලදීත් මේ ෆෝන් එක අපිට ගොඩක් හොඳ support එකක් තියෙනවා. ඒ වගේම ඔයාලා settings වල තියෙන මේ additional settings වලට ගිහින් ඒකේ floating window යටතේ තියෙන මේ sidebar කියන option එක on කරගත්තොත් ඔයා ඕන app එකක වැඩ කර ඉන්න ගමන් මේ විදිහට ඒ sidebar එකට ගිහින් අපිට ඕන app එකක් floating විදිහට open කරගන්න පුළුවන් එකත් multitasking වලදී ගොඩක් වටිනවා. ඒ වගේම මේකට ඇවිල්ලා තියෙන්නේ super AMOLED display එකක් නිසා මේ විදිහට always on display කියන feature එකට ගිහින් ඒකට ඔයාට කැමති animation එකක් දාලා මේ විදිහට use කරන්නත් පුළුවන්. මේ ෆෝන් එකේ තියෙන්නේ triple back camera setup එකක්. 50MP main camera එකත් එක්ක 8MP ultra wide camera එකක් වගේම 2MP macro camera sensor එකක් විදිහට. එතකොට මේකේ තියෙන selfie camera එකේ pixel count එක 13MP. හොඳ lighting condition එකක් තියෙනවා නම් මේ smartphone එකේ main camera එකේ output එක අපිට වැඩක් ගන්න පුළුවන් මට්ටමේ තියෙනවා කියලා කියන්න පුළුවන්. මේ මම ගත්ත photos වල තියෙන විදිහට හොඳ color accuracy එකකින් එතකොට හොඳ dynamic range එකක් තියෙන photos මේකේ මේ main camera එකෙන් capture කරගන්න මට පුළුවන් වුණා. ultra wide lens එක පැත්තට යනකොට මේකෙන් ගන්න photos වල color accuracy එක ගැන ප්‍රශ්නයක් නැති වුණා. සාපේක්ෂව main camera sensor එකේ photos වලට වඩා මේ ultra wide camera එකෙන් ගත්ත photos වල soft ගතියක් මට බලා ගන්න පුළුවන් වුණා. මේක ඉතින් flagship level phone එකක් නෙවෙයිනේ. ඒ නිසා ඒක ප්‍රශ්නයක් නැහැ. macro lens එකේ pixel ගාන 2MP වුණත් ඒකෙන් ගන්න photos වල quality එකත් budget එකට සාපේක්ෂව average මට්ටමක තියෙනවා. night mood එකේ ගන්න photos වල සාපේක්ෂව noisy ගතිය වැඩි වුණත් කියන්න තියෙන්නේ මේ price range එකට සාපේක්ෂව සාධාරණ result එකක් දෙනවා කියන එක. මේකේ video mood එකේදී අපිට පුළුවන් වෙන්නේ 1080p quality එකෙන් 30 fps වෙනකම් video shoot ගන්න විතරයි. හැබැයි මේ කැමරාවට OIS නැති නිසා මේකේ වීඩියෝ එකේ ස්ටැබිලිටි එක නම් පොඩ්ඩක් අඩුයි. දැන් මම මේ වීඩියෝ එක ෂූට් කරන්නේ Redmi Note 12 4G ස්මාර්ට්ෆෝන් එකේ front facing camera එකෙන්. ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ quality එක වගේම මේකේ audio quality එකත් කොහොමද කියලා. ඊට අමතරව මේ camera app එකෙන් time lapse shoot කරන්න, එතකොට slow motion video shoot කරන්න වගේම මේ පොඩ්ඩක් advanced විදිහට documents scan කර ගන්නත් පුළුවන්.
ඉතින් මහලොකු වැඩ කෑලි දාන්න බැරි වුණත් ගෙවන ගානට අපේ day to day වැඩ ටික කරගන්න පුළුවන් විදිහට අපිට උදව් කරන කැමරා setup එකක් මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙනවා. මේ Redmi Note 12 4G ස්මාර්ට්ෆෝන් එකේ එන්නේ 33W ස්පීඩ් එකකින් charge ගන්න පුළුවන් 5000 mAh බැටරි එකක්. මේ බැටරි එකත් එක්ක මේකට හම්බෙලා තියෙන AmoLED screen එක වගේම 6nm SoC එක නිසා මේකෙන් හොඳ බැටරි ලයිෆ් එකක් අපිට ගන්න පුළුවන් වෙයි කියලා බලාපොරොත්තු වෙන්න පුළුවන්. ඒ වගේම මේක charge කරන්න 33W fast charge එකත් මේකේ box එක ඇතුළෙම එන එකත් ලොකු advantage එකක්. මේ device එකේ 4GB RAM එකත් එක්ක එන 128GB version එක release වෙන්නේ රුපියල් 59999කට. එතකොට 6GB 128GB variant එක රුපියල් 63999ක් වෙනකොට රුපියල් 67999කට 8GB 128GB variant එක ගන්න පුළුවන්. ඉතින් ලංකාව පුරාම ඉන්න ඕනම Xiaomi authorized dealer කෙනෙක්ගෙන් මේ ගානට වගේම මම සමහර තැන්වලදී දැකපු විදියට මේ ගානට තව gift pack එකක් එක්ක එහෙම වුණත් මේ ස්මාර්ට්ෆෝන් එක ගන්න chance එක ඔයාලට තියෙනවා. හදිසියවත් ඔයාට එහෙම Xiaomi authorized dealer කෙනෙක් හොයාගන්න අමාරු වුණොත් මේ screen එකේ දාලා තියෙන number එකෙන් Gen X එකට කතා කරලා ඔයාලට ළඟින්ම ඉන්න Xiaomi authorized dealer ගැන විස්තර එයාලගෙන් අහගන්න පුළුවන්. ඒ වගේම මතක ඇතුව එහෙම ස්මාර්ට්ෆෝන් එක ගන්න යද්දී අනිවාර්යෙන් box එකේ Gen X sticker එක වගේම TRCSL approved sticker එක තියෙනවද කියලා අනිවාර්යෙන් check කරලා බලන්න. ඉතින් Xiaomi ගැන තවත් විස්තර ඔයාලට බලා ගන්න කැමති නම් මේ වීඩියෝ දෙකෙන් ඒක බලා ගන්න පුළුවන්. ඒ වගේම අපිව subscribe කරලා bell notification on කරගන්නත් අමතක කරන්න එපා.